අනතුරකට පස්සේ එන තුවාලකින් ලේ ගලන එක නවත්ත ගන්නේ කොහොමද? අනතුරකට පස්සේ තුවාලයක් පිරිසිදු කරන්නේ කොහොමද? තැල්මක් එම නැත්නම් පෙරලීමකට ලබා දෙන ප්‍රථමාධාර මොනවාද? අනතුරකට පස්සේ ඔබ වෛද්‍යවරයෙක් හමු වෙන්න ඕනේ මොන අවස්ථාවලද? අනතුරකදී ඔබ කරන්න ඕන දේවල් කීපයක් ගැන අපි මේ වීඩියෝ එකේදී කතා කරමු. අනතුරකට පස්සේ ඇතිවන තුවාලකින් හැම වෙලෙම වගේ රුධිර වහනයක් ඇති වෙන්න පුළුවන්. හැබැයි බොහෝ තුවාල වලින් ඇතිවන රුධිර වහනය ඉබේම නවතිනවා. ඔබ මුකුත් කරන්න ඕනේ නැහැ. සමහර තුවාල වලින් මෙහෙම රුධිර වහනය වෙන එක පාලනය වෙන්නේ නැත්නම් ඔබට බැන්ඩේජ් එකක් සහ ගෝස් කෑල්ලක් මගින් තරමක පීඩනයක් යොදන්න පුළුවන්. බොහෝ වෙලාවට මේ වගේ පීඩනයත් එක්ක මේ රුධිරය ගැලීම නවතිනවා. හැබැයි මේ වගේ බැන්ඩේජ් එකක් එහෙම නැත්නම් සැරහුමක් යොදනකොට ඒකට අනවශ්‍ය තරම් පීඩනයක් එහෙම නැත්නම් තද කිරීමක් නැති බවට ඔබ පරිස්සම් වෙන්න ඕනේ. මොකද විශේෂයෙන් අතේ කකුලේ එහෙම නැත්නම් ඇඟිලිවල ඔබ අනවශ්‍ය තරම් තද කරොත් ඒ අවයවයට යන රුධිර සැපයීම අඩාල වීමෙන් දරුණු ආබාධයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අතේ එහෙමත් නැත්නම් ඇඟිල්ලක ඒ කියන්නේ උස්සන්න පුළුවන් තැනක තියෙන තුවාලකින් ලේ ගලන එක අඩු කරන්න ඔබට එය එසවීමත් කරන්න පුළුවන්. එතකොට හෘද වස්තුවට වඩා ඒ අවයව ඉහළ තිබෙන නිසා රුධිර වහනය අඩු වෙනවා. ඒ වගේම ලේ ගලන එක අඩු වෙන්න කියලා බාහිර ද්‍රව්‍ය තුවාලයට යොදන එක එච්චර සුදුසු නැහැ. අපි ගොඩක් වෙලාවට දකිනවා ගස්වල කොළ ಜಾති එහෙම නැත්නම් කෝපි කුඩු වගේ දේවල් රුධිරය අඩු වෙන්න කියලා තුවාලයට යොදන අවස්ථා. මේවායින් වෙන්නේ තුවාලයේ ආසාදනයක් ඇතිවීම නැත්නම් පැසවීම වැඩි වෙන එක විතරයි. ඒ වගේම මොකක් හරි දෙයක් ඇනිලා තියෙනවා නම් ඒක ඉවත් කරන්න යන්න එපා. මෙහිම ඉවත් කරන්න යන එකෙන් ඇතිවෙන හානිය වැඩි වෙන්න පුළුවන් ඇනීමට වඩා. රෝගියාව ඒ ඇනුණු දේත් එක්කම රෝහලකට රැගෙන යන්න. තුවාලයක් වුණාට පස්සේ ලබා දෙන ප්‍රථමාධාර වලින් අපිට ඒ තුවාලෙන් ඇතිවෙන්න පුළුවන් අතුරු ආබාධ සෑහෙන අඩු කරගන්න පුළුවන්. තුවාලයක් ඉස්සෙල්ලම ගලන පිරිසිදු ජලයෙන් පිරිසිදු කරන්න ඕනේ. කියන්නේ ටැප් එකකට අල්ලලා ගලන ජලයෙන් තුවාලය පිරිසිදු කරගන්න පුළුවන්. ඒ අවස්ථාවේදී තුවාලේ වටේ තියෙන විස බීජ, තුවාලෙන් හමන් ඇතිවෙන බැක්ටීරියා වගේ දේවල් තුවාලේ අඩු වෙන නිසා ඉදිරියේදී ආසාදනය වෙන අවස්ථාව අඩුයි. තුවාලය අවට සමේ ගල්, වැලි, මඩ වගේ දේවල් තියෙනවා නම් සබන් යොදා ඒ සම පිරිසිදු කරන්න පුළුවන්. හැබැයි තුවාලයට සබන් ඇතුල් නොවෙන්න පරිස්සම් වෙන්න ඕනේ. ඒ වගේම මේ පිරිසිදු කිරීමට හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් එහෙම නැත්නම් වෙනත් ඖෂධ වර්ග යොදා ගන්න හොඳ නැහැ. සමහර තුවාලවලට මේවායෙන් වැඩි හානියක් වෙන්න පුළුවන්. මේ විදිහට ඔබ පිරිසිදු තුවාලය ඔබට පිරිසිදු ගෝස් කෑල්ලකින් එහෙමත් නැත්නම් පිරිසිදු රෙදි කෑල්ලකින් වහන්න පුළුවන්. ඒ මතට තද නොවෙන්න බැන්ඩේජ් එකක් එහෙමත් නැත්නම් සැරහුමක් යොදන්න පුළුවන්. මේ විදිහට තුවාලය වැහුවම තවදුරටත් තුවාලයට කුණු ඇතුල් වීම අඩු වෙනවා. හදිසි අනතුරකදී තුවාල නොවි තැල්මක් එහෙමත් නැත්නම් පෙරලීමක් වගේ වුණොත් ඒකටත් දෙන්න ඕනේ ප්‍රථමාධාර තිබෙනවා. ඉස්සෙල්ලම ඔබ ඒ පාදය එහෙමත් නැත්නම් අත භාවිතා කිරීම අඩු කරන්න ඕනේ. විශේෂයෙන්ම ක්‍රීඩාවලදී මේ වගේ අනතුරක් වුණොත්. දෙවනියට ඒ අනතුරට පත්වෙච්ච ප්‍රදේශය ඔබට අයිස් තියලා සීතල කරන්න පුළුවන්. මේකට ඔබට අයිස් පැක් එකක් හරි එහෙම නැත්නම් ශීතකරණයේ තිබ්බ සීතල වතුර බෝතලයක් භාවිතා කරන්න පුළුවන්. හැබැයි මේ වගේ ඒ ප්‍රදේශයට අයිස් තියෙනකොට ඔබ ප්‍රවේශම් වෙන්න ඕනේ අවශ්‍ය කාලයට වඩා ඒ අයිස් පැක් එක එතන තියන්න නැති වෙන්න. මොකද අධික සීතල නිසාත් ඒ ප්‍රදේශයට හානි වෙන්න පුළුවන්. මේ විදිහට විනාඩි කිහිපයක් අයිස් තිබ්බට පස්සේ ඔබට ඒ ප්‍රදේශය බැන්ඩේජ් කරන්න එහෙමත් නැත්නම් සැරහුමක් යොදන්න පුළුවන්. මේ මගින් ඒ මාංශ පේශී හන්දිය එහෙමත් නැත්නම් ඒ පාදයේ කොටස වටෙන් තෙරපීම නිසා ස්ථායීභාවයක් සහ වේදනාව අඩුවීමක් වෙනවා. ඒ වගේම හැකි සෑම අවස්ථාවකම මම කලින් සඳහන් කරා වගේ ඒ ශරීර කොටස විශේෂයෙන්ම අත ඕ කකුල ශරීරයේ හෘදය වස්තුවට වඩා උඩින් තියාගත්තොත් ඔබට පහසුවක් දැනෙනවා.
ඒ වගේම ඉදිමුම අඩු වෙනවා. ඒ වගේම මේ වගේ අනතුරකට පස්සේ ඔබ අස්ථි බිඳීමක් ගැන සැක කරනවා නම් ඒ ප්‍රදේශය ඒ අස්ථි සෙලවෙන්නේ නැති වෙන්න කටයුතු කරන්න ඕනේ. මේ සඳහා ඔබට ලී කැබැල්ලක් හෝ ස්ප්ලින්ට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ අනතුරකට පස්සේ ඇතිවෙන තුවාලය සුළු කැපුම් හෝ සීරිම් තුවාලයක් නම් ඇරෙන්න අනික් හැම අවස්ථාවකම ඔබ වෛද්‍යවරයෙක්ව හමු විය යුතුයි. මේකට හේතු කීපයක් තිබෙනවා. සමහර තුවාල ඔබ තුවාලයේ වෙච්ච අවස්ථාවේ පිරිසිදු කළත් එය සම්පූර්ණයෙන්ම පිරිසිදු කරන්න බෑ. වෛද්‍යවරයෙක් මේ ප්‍රදේශය නිර්වින්දනය කරලා කිරිවට්ටලා තුවාලය සුද්ධ කරන්න ඕනේ. මේ විදිහට තුවාලය සුද්ධ කරන එක තුවාලේ වෙච්ච ගමන්ම කරන එක තමයි වඩාත් සුදුසු. මොකද තුවාලයක් කල් යනකොට උදාහරණයකට දවසක් දෙකක් පරක් වුණත් තුවාලය සනීප වෙන්න ගන්නවා. එතකොට තුවාලේ තියෙන වැලියට සහ වෙනත් විස බීජ වෛද්‍යවරයාට සුද්ධ කරන්න බෑ. ඒවා උඩින් පටක වර්ධනය වෙලා. ඒ නිසා තුවාලයක් සුද්ධ කරන්න හොඳම අවස්ථාව ඒ තුවාලය වෙච්ච ගමන්. සමහර තුවාලවලට මැහුම් අවශ්‍ය වෙන්න පුළුවන්. ගොඩක් අය හිතනවා මැහුම් දැම්මොත් තුවාලේ කැත වෙනවා කියලා. ඒ ප්‍රදේශය කැත වෙනවා කියලා. හැබැයි තුවාලයක් කැලලක් අවම වෙන විදියට සනීප වෙන්න තියෙන හොඳම අවස්ථාව තමයි හරියාකාරයට මැහුම් දාන එක. ශල්‍ය වෛද්‍යවරයෙක් මේ වගේ තුවාලයකට මැහුම් යොදනකොට හැකි සෑම අවස්ථාවකම කැලල අවම වෙන විදියට තමයි මැහුම් යොදන්නේ. මේ වගේ යෙදපු මැහුම් වලින් සනීප වෙන තුවාලවල කැලල බොහෝ අවස්ථාවලදී ඔබට හොයාගන්නවත් බෑ. ඒ වගේම වෛද්‍යවරයෙක් සලකා බලන්න ඕනේ කරුණු කීපයක් තිබෙනවා. සමහර විට ඔබට පිට ගැස්ම ටෙටනස් එන්නතක් අවශ්‍ය වෙන්න පුළුවන්. සමහර විට ප්‍රතිජීවක ඖෂධ ඇන්ටිබයොටික් අවශ්‍ය වෙන්න පුළුවන්. සමහර විට වේදනානාශක ඖෂධ අවශ්‍ය වෙන්න පුළුවන්. ඒ නිසා ඔබට අනතුරක් සිදු වුණොත් ඉක්මනින්ම වෛද්‍යවරයෙක් හමු වෙන්න. මගේ YouTube channel එකේ Facebook page එකේ සහ Instagram feed එකේ මේ වගේ තවත් වීඩියෝ ඔබට නරඹන්න පුළුවන්.